Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ PC එක on වෙනකොට ඔයාගේ නම හරි ඔයාට අවශ්‍ය දෙයක් කියවෙන විදිහට. ඒ කියන්නේ welcome කියලා දාලා නැත්නම් ඔයාට කැමති දෙයක් දාලා ඔයාගේ නම හෝ ඔයාගේ ආයතනයේ නම එන විදිහට කොහොමද හදාගන්නේ කියලා. ඉතින් පොඩි වීඩියෝ එකක් skip නොකර බලන්න. ඒ වගේම ඔයාට මගේ channel එකේ තව වීඩියෝස් 70 ගානකට වඩා තියෙනවා. දැනුම ඔයාලට ගන්න ඕන නම් ඉතින් ඒ වීඩියෝස් උත් බලන්න. එක එක අන්බොක්සිං වීඩියෝස්, ඒ වගේම IT සම්බන්ධ දේවල්, ඒ වගේම තාක්ෂණය සම්බන්ධ දේවල්, මේ හැම දෙයක්ම මගේ වීඩියෝස් වල ඔයාලට දැක ගන්න හම්බ වෙනවා. ඉතින් ඒවත් ගිහිල්ලා බලන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි ගිහින් බලමු අපේ වීඩියෝ එක. මේ වැඩේ අපි මුලින්ම කරගන්න පොඩි කෝඩ් එකක් තියෙනවා. ඉතින් ඒ කෝඩ් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නවා. ඔයාලට ඒක කොපි කරගෙන මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් පොඩි කෝඩ් එකක් තියෙන්නේ. ඉතින් බය වෙන්න දෙයක් නෑ. ඔයාලට කොපි කරලා මේක පේස්ට් කරගෙන ඔයාලට අවශ්‍ය විදිහට නම විතරක් චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් එකට ගිහින් බලමු කොහොමද මේක කරන්න කියලා. ස්ක්‍රීන් රෙකෝඩ් එකට ආවට පස්සේ මම මෙන්න මේ විදිහට මේ කෝඩ් එක ටයිප් කරලා තියාගන්නවා. ඉතින් තියාගෙන තියෙන මෙන්න මේ කෝඩ් එක මම ඔයාලගේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියන්නම්. ඉතින් මෙන්න මෙතන මෙන්න මේ වෙල්කම් කියලා තියෙන තැනයි මෙන්න මේ නේම් කියන තැන විතරයි අපි එඩිට් කරගන්න ඕනේ. ඉතින් වෙල්කම් කියලා දාලා ඔයාලට පුළුවන් මේකට ඔයාගේ නම හරි මොකක් හරි දාගන්න. ඉතින් මම මේ විදිහට මගේ channel එකේ name එක මේ විදිහට දාගන්නවා. ඉතින් මෙච්චරයි මට කරන්න තියෙන්නේ. ඉතින් ඔයා save කරනකොට මෙන්න මේ welcome.vps කියලා තියෙන මම මේ additional විදිහට මේකටම add කරලා දෙන්නේ. මේක ඇවිල්ලා ඔයා save කරන්න ඕනේ format එක. මෙන්න මේ විදිහට තමයි save format එක දාන්න ඕනේ. මම මේක save format කියලා ඔයාලට ලේසි වෙන්න edit කරලා තියන්න. ඉතින් මේ ඒක ඊට පස්සේ save කරන්න ඕනේ path එක තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් මේකේ C users PC name app data roaming Microsoft Windows start menu programs startup මෙන්න මේ step වලට ඔයාලට PC එකේ C එකට ගිහිල්ලා මෙන්න මේ level එකට යන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මෙන්න මෙතන PC name එක බලලා මෙන්න මේම ඔයාලට පුළුවන් properties ගිහිල්ලා PC name එක බලන්න. PC name එක බලලා මෙන්න මෙතන තියෙනවා ඔයාගේ device name කියලා. මේක copy කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාගේ PC name එක දාගන්න. ඉතින් PC name එක දාගත්තට පස්සේ ඔයාලට මේක ඔයාලගේ save කරන මේකට ගිහිල්ලා දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන save කරන්න තියෙන මෙන්න මේ path එක මෙන්න මේ විදිහට copy කරගෙන ඔයාලට මෙන්න මෙහෙම PC එකට ඇවිල්ලා path එක මෙන්න මෙතනට මේක මකලා මෙන්න මේ විදිහට paste කරගෙන enter එකක් ගැහුවාම ඔයාලට මෙන්න මේ විදිහට path එකට යනවා. ඉතින් එහෙම path එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේක edit කරගත්ත එක ඉස්සෙල්ලාම save කරගන්න කලින් VBS format එකට දාගන්න ඕනේ. ඉතින් මම දැන් මෙන්න මේක මෙන්න මෙහෙම copy කරගන්නවා. බලමු දැන් මේක step by step හදන විදිහ. මේක මම copy කරගෙන මෙන්න මෙහෙම new ගිහිල්ලා text document එකක් කරගන්නවා. text document එකක් අරගෙන මම මේක open කරගන්නවා. open කරගෙන මෙන්න මෙහෙම paste කරනවා. අර මම පල්ලෙහා තිබිච්ච ටික මෙතනට අවශ්‍ය නැහැ. ඒ ටික මම ඔයාලට path එකයි save කරන format එකයි ඔයාලට ලේසි වෙන්න දාලා තියෙනවා. ඉතින් මම දැන් මේ විදිහට හදාගෙන තියෙනවා. ඊට පස්සේ මම මේක save as ගිහිල්ලා මෙන්න මෙතන all කියන files format එකට දාලා මෙන්න මෙතන මම දාගන්නවා welcome.vbs කියලා. මෙන්න මේ format එකට මේව දාගන්නවා. දාලා මම මේක save කරගන්නවා. save කරගෙන මම මේක close කරගන්නවා. ඉතින් ඔයාලට එහෙම close කරගත්තට පස්සේ මෙන්න මේ වගේ notepad එක වෙනස් වෙලා මෙන්න මේ වගේ මේක Welcome, Eway online. ඉතින් මේක double click කරොත් ඔයාලට මේක play වෙනවා පේනවා. ඉතින් මේක play වෙනවා Welcome, Eway online. ඔයාලට මේක play කරලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම අර කිව්ව path එකට මේ විදිහට වාගේ මෙන්න මෙතන PC name කියන තැනට වාගේ PC name එක දාගෙන copy කරගෙන ඔයා මේ path එකට එන්න. ඉතින් මෙන්න මේ විදිහට මම path එකට ආවා. ඉතින් මේ හදපු file එක මෙන්න මේ හදපු file එක මම copy කරලා ඊට පස්සේ මේ මම කියපු path එකට මෙන්න මේ විදිහට paste කරනවා. paste කරලා මම මේක close කරගන්නවා. ඉතින් මෙච්චරයි කරන්න තියෙන්නේ. මේ විදිහට කරාට පස්සේ ඔයා machine එක restart කරලා බලන්න. ඔයාගේ නම ඒ විදිහටම පෙන්නයි. ඔයා දාපු විදිහටම නම මේකේ start වෙනකොට
කියනවා. ඉතින් මේක කරලා බලන්න හරිම සරල දෙයක්. මට මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙන මෙච්චරයි. ඔයාලා මේක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මතක ඇතුව subscribe කරලා තියාගන්න ඔය අලුත් කෙනෙක් නම් තවත් මේ වගේ වීඩියෝස් බලන්න. එහෙනම් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.